හොඳයි අපි මේ කලර්ස් ගැන කතා කරනකොට අපිට තව කලර්ස් වලට සම්බන්ධ එක්තරා පැලට් එකක් සම්බන්ධව කතා කරන්න පුළුවන්. ඒ තමයි කලර් පැලට් එක. ඉතින් අපි කලර් පැලට් එකෙන් අපේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එකටත් ෆෝර්ග්‍රවුන්ඩ් කලර් එකටත් මොනවද මේ හරහා කරන්න පුළුවන් කියන එක ගැන කතා කරමු. හොඳයි මෙතනින් Windows ගිහිල්ලා මෙන්න මේ කලර් කියන තැන ක්ලික් කරලා මම කලර් පැලට් එක ලබා ගන්නවා. මෙතෙන්දී අපිට RGB කියන color mode එකෙන් මේ colors ලැබිලා තියෙනවා. ඉතින් මෙතන foreground color එකේ තියෙන මේ නිල් පාට අදාළ අගයන් තමයි මෙතෙන්දී අපිට මේ ලබා දීලා තියෙන්නේ. ඉතින් මේ color palette එකේ විශේෂත්වය තමයි මේ colors අපිට color picker එක වගේ අපිට අවශ්‍ය විදිහට වෙනස් කරගැනීමේ හැකියාවක් ලබා දීලා තියෙනවා. ඉතින් මෙතන මෙන්න මේ ඊතලයක හැඩයේ තියෙන මෙන්න මේ තැන්වල එහාට මෙහාට කිරීම මගින් අපිට මේ කලර්ස් වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මෙතනදී මේ කලර්ස් වල values අපි වෙනස් කරනකොට වෙනස් වෙනවා. ඒ වෙනස් වීමට අදාළව මෙතන කලර් එක වෙනස් වෙන ආකාරය අපිට බලා ගැනීමේ හැකියාවක් ලබා දීලා තියෙනවා. ඉතින් මම මෙන්න මේ වගේ ස්ථානයක ක්ලික් කරලා මෙන්න මේ වගේ තැඹිලි පාට වගේ ලබා ගන්න ඕන. මෙන්න මෙහෙම අපිට colors editing කිරීමේ හැකියාවක් මෙතෙන්දී ලබා දීලා තියෙනවා. ඊට අමතරව අපිට මෙතන basic color දෙක black and white ලබා දීලා තියෙනවා. ඉතින් තව අපිට මෙතෙන්දී පුළුවන් මෙන්න මෙහෙම ගිහිල්ලා මෙතන ක්ලික් කළාම දැන් මෙතන RGB color mode එක තමයි අපිට තියෙන්නේ. ඊට අමතරව අපිට CMYK කියන color mode එක ලබා ගන්නත් පුළුවන්. ඊට පස්සේ අපිට අවශ්‍ය editing මෙහෙම කරගැනීමේ හැකියාවක් ලබා දීලා තියෙනවා. ඉතින් ඔන්න ඕ වගේ දෙයක් අපිට color palette එක භාවිතා කරලා කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඊට අමතරව අපිට තියෙනවා මෙන්න මේ graphical කියන color mode එක. ඔයගොල්ලෝ දැකලා තියෙනවා ගොඩක් black color එකට සම්බන්ධ ගොඩක් background මෙන්න මෙහෙම නිර්මාණය කරලා තියෙනවා. ඉතින් අපිට මේ වගේ color එකක් අවශ්‍ය වුණොත් අපි මෙන්න මේ graphical කියන mode එක ලබාගෙන ඒ හරහා තමයි අපි අපේ නිර්මාණය එහෙමත් නැත්නම් background color එක වෙනස් කරන්නේ. දැන් මම මෙතෙන්දී මෙන්න මේ විදිහට මම 85ක් විතර වෙන graphical එක වෙනස් කරලා මෙන්න මේ color එක foreground color එක විදිහට add කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒකට මම මෙතනින් edit ගිහිල්ලා fill ගිහිල්ලා foreground color කියලා add කරනවා. ඔයගොල්ලන්ට ඒකට පේනවා මෙන්න මේ වගේ back color එකක් තමයි අපිට ලැබිලා තියෙන්නේ. ඔන්න ඕ වගේ color වෙනස් කරන්න color picker එකට යන්නේ නැතුව අපිට මේ panel එකක් භාවිතා කරලා අපිට අවශ්‍ය කරන color editing කිරීමක් කර ගැනීමට තමයි මේ color palette එක ලබා දීලා තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට colors ගැන කතා කරනකොට color palette එක සම්බන්ධව යම්කිසි දැනීමක් ලැබෙන්නේ නැති කියලා. හොඳයි. අපිට colors සම්බන්ධව කතා කරනකොට තව මේ colors සම්බන්ධව කතා කරන මාතෘකා කීපයක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන මෙන්න මේ මාතෘකා සම්බන්ධව කතා කරන්න අවශ්‍යයි. ඒ ගැන වෙනම මාතෘකාවක් යටතේ කතා කරන්න මම අදහස් කළා. ඉතින් මම මේ ටිකට සම්බන්ධව තවත් වීඩියෝ එකක් කරනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මේ colors සම්බන්ධව ටිකක් ගැඹුරින් අපිට කතා කරන්න පුළුවන් ඊළඟ වීඩියෝ එකෙන්. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි මේ සම්බන්ධව කතා කරමු. එහෙනම් අදට මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඉතින් වෙනදා කියනවා වගේ මගේ channel එකට එන්න. තව කාට හරි බලන්න මේවා share කරන්න. එහෙනම් හැමදෙනාටම බොහොම ස්තුතියි. අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් නැවත හමු. බොහොම ස්තුතියි.